මගේ අංක PS ඇල ඉරක් PS A ඇල ඉරක් 02 ඇල ඉරක් 7 ඇර ඉරක් රෝමන් ඉලක්කම් 9 ඇල ඉරක් 21 2026 අප්‍රේල් මස 28 වන දින ගරු IWM Jagath Wickremaratne මැතිතුමා කතානායක ශ්‍රී ලංකා පාර්ලිමේන්තුව. ගරු කතානායකතුමනි, 40 වෙනි අධිකාරිය වූ මහජන ආරක්ෂක ආඥා පනත. 40 වෙනි අධිකාරිය වූ මහජන ආරක්ෂක ආඥා පනතේ දෙවෙනි වගන්තිය යටතේ 2026 අප්‍රේල් මස 28 දාතමින් කරනු ලබන ප්‍රකාශනය මගින් ඉහත කී ආඥා පනතේ දෙවන කොටසේ විධිවිධාන ශ්‍රී ලංකා මුළුල්ලේම වර්ෂ 2026ක් වූ අප්‍රේල් මස 28 වෙනි දින සිට ක්‍රියාත්මක විය යුතු බව මා විසින් ප්‍රකාශ කරන ලදී. ඉහත කී ප්‍රකාශනය කිරීමට හේතුව දිට්වා සිලිකුණාටුව හේතුවෙන් ඇති වී ඇති පසු ආපදා තත්ත්වයන් සලකා රටේ යථා පැවැත්ම සුරක්ෂිත කිරීම හා මහජනතාවගේ ජීවිතයට අත්‍යවශ්‍ය සැපයීම් හා සේවා පවත්වාගෙන යාම සඳහා බව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 155 වන ව්‍යවස්ථාවේ 4 වන අනු ව්‍යවස්ථාව අනුව ක්‍රියා කරමින් පාර්ලිමේන්තුව වෙත දැනුම් දෙනු ලැබේ. මෙයට හිතවත් අනුර කුමාර දිසානායක ජනාධිපති.